එහෙමනම් යාළුවනේ සුසන්ත සයිබර් ටෙක් YouTube channel එක හා එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියන ගමන් වෙනදා වගේම සුසන්ත සයිබර් ටෙක් YouTube channel එක හරහා අදත් මම ඔයාලට ගෙනාවා ඉතා වටිනා වීඩියෝ එකක් තියරිය වගේම ප්‍රැක්ටිකල් අවබෝධය සුළු කාලයක් තුල ලබා දෙන්න බලාපොරොත්තු වෙමින්. එහෙමනම් මේ වනතෙක් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comments කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ත්‍රිපල් පයි ප්‍රයිමර් එකක් භාවිතා කරමින් වැසි ජල සංවේදක පරිපථයක් අපි කොහොමද නිවසේදීම සකසා ගන්න කියන එක. මේ වීඩියෝ එක මුලින් ඉඳලා අවසාන වෙනකන් ස්කිප් නොකර බැලුවොත් ඔයාලට අනිවාර්යයෙන්ම තියරිය වගේම ප්‍රැක්ටිකල් අවබෝධයක් ලබා ගන්න පුළුවන් වේවි. එහෙමනම් අපි බලමු කොහොමද මේ rainwater sensor circuit එකක් නිවසේදීම හදාගන්නේ සහ ඒ හදා ගැනීම සඳහා අවශ්‍ය වන components මොනවද කියලා. එතකොට මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය තමයි පළවෙනි එක small rain sensor එකක් අපිට අවශ්‍ය වෙනවා. ඔයාලට පේනවා මෙතන මේ තමයි small rain sensor එකේ ෆොටෝ එකක් ඔයාලට මේ පේන්නේ. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා ත්‍රිපල් පයි ට්‍රයිමර් IC එකක්. එතකොට මේ ත්‍රිපල් පයි ට්‍රයිමර් IC එක අවස්ථා තුනකින් යුක්තයි. ඒ කියන්නේ මෝඩ් තුනක් තියෙනවා. එකක් ඇස්ටබල් මෝඩ් එක, අනිත් එක මොනස්ටබල් මෝඩ් එක, අනිත් එක තමයි බිස්ටබල් මෝඩ් එක. එතකොට අපි මේ ප්‍රොජෙක්ට් එක සඳහා යොදාගන්නේ ඇස්ටබල් මෝඩ් එක. මම හිතනවා ඔයගලන්ට ඒ සඳහා අවබෝධයක් ඇති කියලා. මේ තමයි අපේ ත්‍රිපල් පයි ට්‍රයිමර් එක 8 පින් වලින් යුක්තයි මේක. මම components එක ගැන වැඩි විස්තරයක් මේ වීඩියෝ එක හරහා ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම කලින් වීඩියෝ වල ඒ ගැන කතා කරලා තියෙන නිසා. එහෙමනම් අපිට ත්‍රිපල් පයි ට්‍රයිමර් IC එකක් අවශ්‍යයි. ඒ වගේම BC548 NPN transistor එකකුත් අපිට අවශ්‍ය වෙනවා මේ ප්‍රොජෙක්ට් එක සඳහා. ඒ වගේම 2N2222 NPN transistor එකක් අපිට අවශ්‍යයි. ඒ වගේම bright white LED එකක් අපිට අවශ්‍යයි. ඒ වගේම 1N4007 PN junction diode එකක් අපිට අවශ්‍යයි. මේ තමයි diode එකේ ෆොටෝ එක. ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේම 220 kilo ohms resistor quarter watt වලින් එකක් අවශ්‍යයි. ඒ වගේම 330 ohms resistor quarter watt වලින් එකක් අපිට අවශ්‍යයි. ඒ වගේම 10 kilo ohms resistor quarter watt වලින් එකක් අවශ්‍ය වෙනවා. මේ තමයි resistor එකක image එකක් තියෙන්නේ. ඔයාලා ඒ ගැන දන්නවා. ඒ වගේම 470 kilo ohms resistor ඒ වගේම quarter watt වලින් අවශ්‍යයි. 3.3 kilo ohm resistor එකක් අපිට අවශ්‍යයි quarter watt වලින් එකක් නෙවෙයි දෙකක්. 3.3 kilo ohms resistor quarter watt වලින් දෙකක් අපිට අවශ්‍යයි. ඒ වගේම 68 kilo ohms resistor quarter watt වලින් එකක් අවශ්‍යයි. ඒ වගේම 222 UF capacitor එකක් අපිට අවශ්‍ය වෙනවා. මේ තමයි capacitor එකේ ෆොටෝ එක. ඒ වගේම මේ ප්‍රොජෙක්ට් එක සඳහා 100 PF ceramic capacitor එකක් 101 එකකින් අපිට අවශ්‍ය වෙනවා. කෝඩ් එක 101. ඒ වගේම buzzer එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම buzzer එකක් කිව්වට ස්පීකර් එකක් වුණත් 8 ohms වලින් අපිට මේ ප්‍රොජෙක්ට් එක සඳහා යොදා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේ තමයි buzzer එකක image එක. ඒ වගේම 100 UF capacitor එකක් අපිට අවශ්‍ය වෙනවා. 10NF ceramic capacitor එකක් 103 කෝඩ් එකකින් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම power supply unit එකක් 12 watt වලින් අපිට මේ ප්‍රොජෙක්ට් එක කරගන්න අවශ්‍ය වෙනවා. මම හිතනවා මම මේ වේගෙන් කියුවට ඔයාලට මේ වීඩියෝ එක මුලින් ඉඳලා අවසාන වෙනකම් බැලුවොත් මම ඒ අවශ්‍ය හැම components එකකම රකයන් ඒ හැම දෙයක්ම විස්තර කරලා තියෙන නිසා මේ components ඔයාලට ගෙදරදීම අරගෙන ඇවිත් තමන්ගේ ගෙදරදීම අත්දැක බලන්න පුළුවන් circuit එක ගැන තමයි, ඉතා වටිනා circuit එක ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් මේ components ටික අරගෙන අපි බලමු කොහොමද Proteus software එක මත මේ connection එක එහෙම නැත්නම් diagram එක සිද්ධ කරලා simulate කරලා බලන්නේ ඒක අපි කියන විදිහටම ක්‍රියාත්මක වෙනවද සහ එහි ප්‍රතිඵල මොනවද කියලා. එහෙමනම් යාළුවනේ අපි යමු Proteus software එකට. එහෙමනම් යාළුවනේ අපි මේ ඇවිල්ලා ඉන්නේ Proteus software එකට. Proteus software එකේ ඔයාලා දන්නවා කොහොමද component select කරගන්නේ. මේ P කියන icon එක click කරාම මේ keyboard එක තැන ඕනිම අපිට අවශ්‍ය ඕනිම components එකක් search කරලා අපිට හොයාගන්න පුළුවන්. එතකොට අපි search කරගත්ත components එක මෙතනින් මේ okay කියන icon එක click කරලා okay කරපු ගමන් මොකක්ද වෙන්නේ? මේ white space එක තුලට එකතු වෙන එක තමයි වෙන්නේ. එතකොට අද අපි කතා කරන්නේ ජල සංවේදක පරිපථයක්. ජල සංවේදක පරිපථය සඳහා අවශ්‍ය වන components ටික අපි අර කතා කරපු presentation එකේ තියෙන components ටිකම මම මේ විදිහට select කරගත්තා. මොකද අපිට
තියෙන්නේ සුළු කාලයක් තුල වටිනා දැනුමක් ඔයාලට ලබා දෙන්න බලාපොරොත්තු නිසා මම කලින්ම මේ ටික සිලෙක්ට් කරගත්තා. එහෙමනම් අපි සිලෙක්ට් කරගත්ත components මෙන්න මේ ආකාරයට මම ස්ථානගත කරගෙන තියෙනවා. ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන්. BC548 transistor එක තමයි මේ 10 kilo ohm resistor එක 2N2222 කියන transistor එක. ඒ වගේම 2N2222 කියන transistor එක. ඒ වගේම diode එක. ඒ වගේම capacitor මේ විදිහට මම select කරගෙන තියෙන්නේ. අපි අර කතා කරගත්තා වගේ මේ තමයි buzzer එක. ඒ වගේම මේ තමයි triple pi timer එක. එතකොට මේ triple pi timer එකෙත් ඔයාලා දන්නවා adjustable mode එක අපි use කරන්නේ කලින් කතා කරා වගේම මේ triple pi timer එකට mode ඒ කියන්නේ අවස්ථා තුනක් තියෙනවා. එකක් තමයි adjustable mode එක, අනිත් එක තමයි monostable mode එක, අනිත් එක තමයි bistable mode එක. අපි මේ project එක සඳහා පාවිච්චි කරන්නේ මොන මෝඩ් එකද? ඇස්ටබල් මෝඩ් එක. මම හිතනවා ඔයගලන්ට ඒ ගැන පැහැදිලි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඔයගලන්ට අවශ්‍ය නම් මේ ටයිමර් එකේ පිළිබඳව වෙනම වීඩියෝ එකක් මම කරන්නම්. මොකද මම මේ වීඩියෝ එක කරා අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ ජල සංවේදක පරිපථයක් ගෙදරදීම නිර්මාණය කරගන්නේ කියන එක. ඒ කියන්නේ rainwater sensor එකක් කොහොමද අපි ගෙදරදීම නිර්මාණය කරගන්නේ කියන එක. ඔන්න අපි කතා කරපු විදිහට දැන් components ටික තියාගෙන තියෙන්නේ. අපි බලමු මේක කොයි විදිහටද කනෙක්ට් කරගන්නේ කියන එක. එහෙමනම් යාළුවනේ අපි කතා කරගත්ත විදිහටම rainwater sensor circuit එක පරිපථය එහෙමත් නැත්නම් ජල සංවේදක පරිපථය අපි අංග සම්පූර්ණව කනෙක්ට් කරගෙන හමාරයි. අපිට අවශ්‍ය components each other අපි එකින් එකට කනෙක්ට් කරගෙන අවසానයි. මේ තමයි ඔයාලට දැක ගන්න පුළුවන් අවසාන පරිපථය ජල සංවේදක පරිපථය. ඔන්න බලන්න දැන් මම සිමියුලේට් කරන්න යන්නේ. ඔන්න path එක close කරා. මම කිව්වා වගේ මොකක්ද උනේ මේ විදිහට මේ හරිය අපේ LED එක පත්තු වෙනවා. ඒ වගේම එයා සිග්නල් එකක් දෙනවා බසර් එකකට. එතකොට බසර් එක ඇක්ටිව් වෙනවා. මේක ඇක්ටිව් වුණා කියන්නේ අනිවාර්යයෙන්ම මෙතන බසර් එකත් ඇක්ටිව් වෙනවා කියන එක තේරුම් ගන්න ඕනි ඔයගොල්ලන්. දැන් මේ විදිහට මම මේ පාත් එක ක්ලෝස් කරපු ගමන් මොකක්ද වෙන්නේ? ලයිට් එක ඔෆ් වෙනවා. මෙන්න බලන්න on වෙනවා off වෙනවා. ඉතින් මේ සර්කිට් එක පාවිච්චි කරලා අපිට පුළුවන් වාහනවල එහෙමත් නැත්නම් ඔටෝමොබයිල් වල මේ වයිපර් සිස්ටම් එක ඔටෝමැටික් ක්‍රියාත්මක කරන්න මේ අපේ පරිපථය සම්බන්ධ කරගන්න. ඒ වගේම ස්මාර්ට් ගෙවල් වල රේන් වෝටර්
කලෙක්ට් කරනවා නම් එකතු කරනවා නම් එතකොට ඒ එකතු කරන්න යොදා ගන්න මෝටර එක උනත් ඔටෝමැටිකලි වැඩ කරන්න මේ පරිපථයේ යොදාගෙන විශාල කාර්යයක් සිද්ධ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයාලට වටිනා කියන දැනුමක් ලැබෙන්න ඇති. අපි එහෙමනම් ඊළඟ වීඩියෝ එක හරහා මේ සර්කිට් එක බ්‍රිඩ් බෝඩ් එකක කම්පොනන්ට්ස් යොදාගෙන කොහොමද කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. එහෙමනම් මම හිතනවා මේ වීඩියෝ එක හරහා වටිනා දැනුමක් ලබා ගන්න ඇති කියලා. එහෙමනම් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න, යාළුවන්ටත් බලන්න. සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම.